අදත් අයිබන් කියලා පිළිගන්නවා ටෙක් ටියුටෝරියල්ස් LK YouTube channel එකෙන් එන පළවෙනි වීඩියෝ එකට. ඉතින් මම මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ කොහොමද පික්චර් එකේ තියෙන ඔබ්ජෙක්ට් එකක් ඒ පික්චර් එකෙන් ක්‍රොප් කරලා එහෙම නැත්නම් කට් කරලා අරගෙන වෙනම බෑග්ග්‍රවුන්ඩ් එකකට අපි ඇඩ් කරගන්න කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම මම මේක කතා කරන්න යන්නේ Adobe Photoshop භාවිතයෙන් තමයි මේක කරන්න යන්නේ. ඉතින් අපි එන වැඩි වෙලා නොදී වීඩියෝ එක පටන් ගමු. මම PS අපේ වැඩට. ඉතින් වීඩියෝ පටන් ගන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් කියන්න ඕනේ. ඔයගොල්ලෝ තාමයි channel subscribe කරලා නැත්නම් ඔයාලට තියෙන අතු පාට subscribe button එක click කරලා දැන් channel එක subscribe කරන්න. ඊට හැබැයි තියෙන bell icon එක click කරනකොට ඔයගොල්ලන්ට අලුත් වීඩියෝ නාපුසෙන් බලා ගන්න පුළුවන්. හරි එහෙනම් අපි ගිහිල්ලා ඉක්මනට Adobe Photoshop මේ විදිහට මම open කරගන්නවා. හරි ඉතින් ඔයාලට පේන මේ විදිහට Adobe Photoshop open වෙනවා. මගේ නම් තියෙන 2017 එක ඒ පිළිපස්ස යන්නේ ඔයගොල්ලන්ට පරණයක් වුණත් කරගෙන යන්න පුළුවන්. මම මේ විදිහට open කරගන්නම් මේක. හරි. ඉතින් ඔයාලට open වුණාට පස්සේ මේ විදිහේ window එකත් open වෙනවා. ඒකෙන් මම මෙතන open කියන එකට යන්න. open කියන එකට ගිහිල්ලා මම දැන් අරගෙන තියෙනවා දැනට pictures දෙකක්. ඉතින් මම ඒකේ එක picture එකක් මේ විදිහට select කරලා මම මේක දැන් open කරගන්නවා. ඔයාලට පේන විදිහට ඒකට මේ විදිහට ඒ picture එක open වෙනවා මෙන්න මේ විදිහට. හරි. ඉතින් ඔයාලට පේන විදිහට මේ picture එක මම හදන්නේ දැන් මේක මේ මෙතන ඔයාලට පේන මේ වාහනේ මම මෙතන crop කරලා අරගෙන වෙන background එකකට add කරගන්නවා. ඉතින් මම මේ වීඩියෝ දෙකකට කතා කරන්නේ කියන්නේ මේක roughly අපිට මේ විදිහ එකක් නම් අපිට roughly crop කරගන්න පුළුවන්. ඒ crop කරන විදිහයි අපිට normal එකකට අපි smooth කොහොමද crop කරගන්න කියන එක මම මේ කතා කරනවා. ඉතින් මම පොඩ්ඩක් මේක lock කරගන්නම් මේ විදිහට. අර මේ crop කරගන්න මේක විදිහට. හරි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේන මේ quick selection tool කියලා එකක් තියෙනවා. මම quick selection tool එක ක්ලික් කරන්න. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් මේ mouse එක ක්ලික් කරගෙන මේක මේම ගෙනිච්ච නම් ඔයගොල්ලන්ට පුළුවන් මේක වටේ පොඩි ඉරක් ඇඳෙනවා බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේන පොඩි ඉරක් මේක වටේ ඇඳෙනවා. ඉතින් මේ පිට කටුවට වගේ මේව දාගෙන යනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක හදාගන්න. පිට පැන්නට කිසි ප්‍රශ්න එකකට අඩු කරගන්න විදිය මම කියන්නම්. මේ විදිහට හැම තැනකම අපි මේ ක්‍රොප් කරගන්න ඕනේ නැතිව නැති වුණොත් මේක බාගෙට ක්‍රොප් වෙන්නේ ඒ නිසා මේ විදිහට ක්‍රොප් කරගෙන යන්න. පහළ ගාවේ වයි ඔක්කොම. හරි. මම තාචුට මේක ලං කරගන්න. ඔගන්න පේනවා ඇති මේක පොඩ්ඩක් පිට පැනලා තියෙනවා. කියන්නේ මේ විදිහට පොඩ්ඩක් පිට පැනලා තියෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් අඩු කරගන්න ඕනේ. ඉතින් මම ඉතින් මේක අඩු කරගන්න දැන් මෙතන තියෙන පොසිටිව් මාක් එක. ඉතින් ඒකෙන් කියන්නේ ඒකෙන් අපිට පුළුවන් මේ ක්‍රොප් වෙන ඒරියා එක වැඩි කරන්න. ඉතින් මට ඕනේ මේ ක්‍රොප් වෙන ඒරියා එක පොඩ්ඩක් අඩු කරගන්න. يعني මේ වගේම අඩු කරගන්න. ඒ නිසා ඔයාලට පුළුවන් මෙතන මේ උඩ තියෙන එක ක්ලික් කරලා මේ අඩු කිරීම ලකුණ ඒ තියෙන ක්ලික් කරලා යන්න. එහෙම නැත්නම් ඔයාලා මේකේ ප්ලස් මාක් එකේ තියෙනවා. ඔයාලා මේ ALT එක ක්ලික් කරගෙන වැඩේ කරගන්න පුළුවන්. හරි. ඉතින් මම දැන් මේ ක්ලික් කරන්න. මෙන්න මේ විදිහට අනිත් අර වැඩිපුර තියෙන කොටස අඩු කරගන්න මෙන්න මේ විදිහට.
ක්‍රොප් කරගන්න ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට පේනවා මේ චූටි චූටි කඩකලුකම් තියෙනවා. ඉතින් ඒක අපිට හදා ගන්න පුළුවන් මේ විදිහට. මේක අපිට රයිට් ක්ලික් කරාම මෙන්න මේ විදිහට සෙට් එකක් එනවා. ඔයගොල්ලෝ CS6 වර්ණ version එක පාවිච්චි කරනවා නම් මෙතන එනවා refine edge කියලා එකකින් අපිට කරන්න පුළුවන්. මේක නම් ඒව වෙන feather rate CS එකේම වෙන වෙනම මාරු කරන්න පුළුවන් විදිහට. අපිට මේක feather එකේම පොඩ මාරු කරලා ඉතින් feather එක අරගෙන වෙන බෑග්ග්‍රවුන්ඩ් එකට ගෙනියන්න. ඒක නම් කරන්නේ ෆයිල් කියන එක. මෙතනින් ආයි new කියන එක ඕපන් කරගන්නවා. එහෙම නැත්නම් ඔයගොල්ලෝ keyboard එකේ control n ඔබලා new ඕපන් කරන්න පුළුවන්. හරි මම මේ pictures ගන්න එනෝදී මම වෙන මෑප් එකක් කරගන්නවා. හරි ඊට පස්සේ මම මේක මෙහෙම ගිහිල්ලා මේ තිබ්බ තැනට මේක මම මේ විදිහට මේ ඔයගොල්ලෝ තියෙනවා මෙතන බලා ගන්න පුළුවන් මෙතන move tool කියලා. මේ move tool එක මම අරගෙන මේක මේ විදිහට මෙන්න මෙහෙම මූව් කරගන්න ඕගොල්ලන්ට පුළුවන් මේ විදිහට මේක මූව් වෙනවා. ඉතින් මේක මූව් කරගෙන ඇවිල්ලා මම මෙතන තියෙන මේ බෑග්ග්‍රවුන්ඩ් එක මේක මේ විදිහට තියාගන්න. ඉතින් ඔයගොල්ලන් මෙහෙම ගත්තත් පේනන්ටි පොඩි මෙතන වෙනස්කම් තියෙනවා. කියන්නේ මේක එච්චරම ස්මූත්ලි ඇවිල්ලා නැහැයි කියලා. ඉතින් මම ඒක කරන්නේ මෙතන මේකේ තියෙනවා refine edge කියන්නේ මම කියන පරණ එකේ ඉතින් අන්න ඒක මම මේක හිමීට පොඩ්ඩක් හිමින් කරලා ගන්නවා. ඉතින් ආයෙ මම ඉස්සර එක පොඩ්ඩක් යන්න. එතනින් feather එකේ මම හොඳටම අඩු කරනවා. නැත්තම් අපිට මේක හරියටම ගන්න වෙන්නේ නැහැ. ඒ නිසා feather එකේම මම resolution 5ට විතර දානවා. දාලා ගත්තට පස්සේ ඔයගොල්ලන් පේන මේක feather එකේම අඩු වෙනවා. ඒ වගේ මේ විදිහට දැන් ටක් එහෙම කරලා ගත්තා නම් ඔයාලා මේකේ ස්මූත් ගතිය වැඩි කරගන්න. එන්න මේ විදිහට පොඩ අපි ස්මූත් ගතිය වැඩි කරගන්න. මේ විදිහට පොඩ මේක හදා ගන්න මේ විදිහට. පොඩ මේක ලං කරගෙන හදා ගන්නම්. මෙතන මෙතන පොඩ්ඩක් හරි. මෙතන පිච් එක අපිට පොඩ්ඩක් අවුල් වෙච්ච ඉන්න මම මේක අයින් කරගන්න මෙතන මේ තියෙන පිච් එක. ඊට පස්සේ මම මේක මෙහෙම පිච් එක මම මේක ක්‍රොප් කරගෙන ගිහින් ආයි මම අපි අරකට දානවා. මට පේනවා අරකට වඩා චුට්ටක් හොඳට මේවා ආයි ක්‍රොප් වෙලා තියෙනවා කියලා. මම පිච් එක මෙහෙම තියෙනවා. මම පිච් එක චුට්ටක් විතර ලං කරගන්න. මෙතන ස්මූත් ගතිය අඩු බව ඕගලන්ට පේනවා. මේ විදිහට එහෙම අඩු කරගන්න. ඉතින් මේ ස්මූත් ගතිය වැඩි කරගන්න මම මේ විදිහට කරන්න. එතන තියෙනවා මැග්නටික් ටූල් කියලා. මේ මැග්නටික් ටූල් එක මම අරගෙන මේක මෙහෙම මේ කාර් එක වටේටම යවනවා.
පස්සේ ඔයගලන්ට පේනවා හොඳට ක්‍රොප් වෙනවා. හැබැයි නමුත් මෙතන විතරයි චූටි අවුලක් තියෙනවා. ඒක මම මේකෙන් හදාගන්න මෙන්න මේ විදිහට. ඒක අපිට quick selection tool එකෙන් හදාගන්න පුළුවන්. හරි. හරි. ඉතින් මම මේ විදිහට හදාගෙන ඒක මම මෙතන move කරනවා. මම control new අලුත් background එකක් කරගන්නවා. මම මේ තා background එක කරාට ඔයගලන්ට මේ අපේ හැදියා පෙන්නලා ඒකේ අර විදිහට කරන්න ඕන නිසා නැත්නම් මේක දෙකක් ගැනීම අවශ්‍යතාවයක් නැහැ. ඉතින් මම මේක මේ විදිහට ආයෙත් crop කරගෙන ගිහින් මේක මෙතන දාන්න. ඔයගලන්ට වෙන ටිකක් smoothly අරට වඩා smooth මේක crop වෙලා තියෙනවා. ඉතින් මේක තව ටිකක් smooth වෙලා බව පේන්න අපි මේක හොඳ background එකක් දාමු. ෆයිල් ගිහිල්ලා මම මෙතන open කියන එක යනවා. open ගිහිල්ලා මම මගේ background එක මේකට add කරනවා. මේක background එකක් එනවා. මම මේක මෙහෙම කරලා normal layer දානවා. ඊට පස්සේ normal layer convert වෙනවා. මේකට මෙතන ගිහින් මේක මේ විදිහට දාගත්තාම පේනවා. මෙන්න මේ විදිහට මේක පේනවා. ඉතින් හරි අන්න මේක අපි ඒක දෙනවා. ඉතින් මේ layer දෙනවා මොකක්ද මේක කියන්නේ කා එක නැහැ. ඒක ඔයගොල්ලෝ මෙතන බලන්න පුළුවන් පොඩි set එකක්. මම මේක මේ layer 1 කියන කා එක තියෙන layer මම මේ උඩට මෙහෙම crop කරගෙන ඉගෙන ගන්න පුළුවන් බලන්න පුළුවන් මේ විදිහට වාමනේ කා එක විදිහට පේන්නේ. ඉතින් මම මේ කා එක මෙන්න මේ විදිහට කරලා විදිහට කිව්වම ඔයගොල්ලෝ බලන්න පුළුවන් ටිකක් background එක නිසා මේකේ තියෙන මේක අපි roughly කපුවා තියෙන මෙතනින් අයින් වෙනවා. ඉතින් දැන් මම බලන්න පුළුවන් විදිහට ඔයගලන්ට මම මේක save කරන්න save as දාලා මේක කා කියලා select කරලා මෙතන මම png image එකක් විදිහට මේක select කරනවා. ඊළඟ මම මේක save කරනවා. මේ විදිහට okay කරන්න save කරනවා. හරි. ඊට පස්සේ මම මේක පොඩ්ඩක් මෙහෙම කරලා මම බලන්නම් අපේ image එක කොහොමද කියලා අපේ ඒ විදිහට image එක කොයි වගේ image එකක්ද අපි මේකෙන් දැක්කේ කියලා. මෙතන මම ඒක open කරලා පෙන්නන්න ඔයගලන්ට මේ විදිහට. ඔයාලට බලන්න පුළුවන් මම මේකේ background එකම ගැලපෙන විදිහට නෙමෙයි දැන් මේ ඔයගලන්ට මට පෙන්නන්න ඕනේ කොහොමද අපි මේ crop කරලා ගන්නේ background එක අපි කොහොමද හරියට හදාගන්නේ කියන එක. ඒක ඔයගලන්ට බලන්න පුළුවන් මෙන්න මේ විදිහට crop වෙලා මේක හරිය يعني background එකත් එක්ක බැලුවම මේක අර rough කපපු ගතිය අපිට නැත්තරම නැති වෙලා තියෙනවා. ඉතින් එහෙනම් මන්ට මේ දේ තමයි පෙන්නන්න ඕනේ ඔයගලන්ට කොහොමද මේ දේ කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එකට ලයික් කරන්න, ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් කරන්න, අදහස් ගැනත් කමෙන්ට් කරන්න. ඉතින් එයාමයි මේ කාට හරි වැදගත් වෙනවා ෂෙයා කරන්න. ඉතින් මම මුලින් පටන් ගන්න දිගියෝ වගේම මගේ channel එක subscribe කරලා ඒට පැත්තේ තියෙන notification bell icon එක click කරන්න. ඉතින් එහෙනම් තාත් වීඩියෝ එකෙන් හමු වෙමු. ඔයාලට සුබ දවසක්.